සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම. ඉතින් පාඩම් කරන ඔයා වෙනුවෙන් අද අලුත්ම ටිප් එකක් අරගෙන ආවා. මම Positivemart. ඉතින් එහෙනම් අපි ඉක්මනටම වීඩියෝ එකට යමු. ඇත්තටම අද මම අරගෙන ආවේ ඔයාලා කොහොමද මාස 3කට ස්ටඩි ප්ලෑන් එකක් හදාගන්න කියලා. මේක හරියට ෂෙඩියුල් එකක් වගේ. ඉතින් අපි බලමු ටක් ගාලා එක හදාගන්න කොහොමද කියලා. ඔයාට ඕන වෙන්නේ half sheet දෙකකුයි පාට පෑන් ටිකකුයි විතරයි. ඉතින් මෙහෙම මාස 3කට ස්ටඩි ප්ලෑන් එකක් හදන එකේ වාසි මොකක්ද කියලා ඔයාලා හිතනවා ඇති. ඇත්තටම අපි මාස 3කට හැදුවාම ඒක ෂෝට් පීරියඩ් එකක් හින්දා අපිට මේ මාසේ කරන්න තියෙන වැඩ, ගිය මාසේ තිබ්බ වැඩ, ඒ වගේම අනාගතයේ තියෙන ඊළඟ මාසේ තියෙන වැඩ හොඳින් ඕගනයිස් කරලා කරගන්න පුළුවන්. එතකොට ඔයාගේ අතින් කිසිම වැඩක් මිස් වෙන්නේ නැහැ. බැරි වෙලා හරිවා කලින් මාසෙදී මොකක් හරි වැඩක් මිස් කරගෙන තිබ්බොත් ඒක මේ මාසෙට මතක් කරලා කරන්න ඒක උදව්වක් වෙනවා. ඉතින් ඔයා අවසන් වෙනකම් වීඩියෝ එක බලන්න. හරිම පුංචි දෙයක් ඒ වුණාට අපේ ජීවිතයට ප්‍රොඩක්ටිව් ගත කරන්න, ඔයාගේ වැඩ ඕගනයිස් කරගන්න මේක හොඳ ටිප් එකක් කියලා කියන්න පුළුවන්. ඔයා ගර්ල් කෙනෙක් වුණත්, බොයි කෙනෙක් වුණත්, ඔයා මොන ජොබ් එකක් කරත්, ඔයා නැත්නම් ස්ටුඩන්ට් කෙනෙක්, ඔයා ගර්ල් කෙනෙක් වුණත්, බොයි කෙනෙක් වුණත්, ස්ටඩි කරන කෙනෙක් වුණත්, ජොබ් එකක් කරන කෙනෙක් වුණත්, එහෙම නැත්නම් ගෙදර බිස්නස් එකක්, එහෙම නැත්නම් ගෙදර ඉන්න ගෘහණියක් වුණත් ඔයාට මේ ක්‍රමය ගොඩක් ඉෆෙක්ටිව් වෙයි. මොකද ඔයාගේ වැඩ ලස්සනට ඕගනයිස් කරගන්න මේක ගොඩක් ලොකු උදව්වක් වෙන හින්දා. ඉතින් ඔයාලා try කරලා බලන්නකෝ මේක මොනතරම් ප්‍රොඩක්ටිව් වැඩක්ද කියලා.